දේශානිගේ සිහිනය සැබෑ වෙයි. දේශානි ඉසුරු ලොකු හෙට්ටිආරච්චි සමග යුග දිවියට. ඉසුරුගේ කලින් පෙම්වතියගෙනුත් සුබ පැතුම්. පසුගිය කාලයේ සමාජ මාධ්‍ය තුළ ආందోලනාත්මක චරිත මැවූ ජනප්‍රිය රංගන ශිල්පී ඉසුරු ලොකු හෙට්ටිආරච්චි අද දිනයේදී ජනප්‍රිය රංගන ශිල්පිනී දේශානි නෙහරා සමග යුග දිවියට එළඹ තිබෙනවා. මාධ්‍යයටද රහසින් දේශානි සමගින් යුග දිවියට එක් වූ ඉසුරු ලොකු හෙට්ටිආරච්චි ඉන්පසුව තම සමාජ මාධ්‍ය පිටුවේ මෙසේ සඳහන් කොට තිබුණා. මම දේශානි සමග විවාහ වුණා යනුවෙන් ඔහු සටහන් කර තිබූ අතර එම පුවතත් සමගම බොහෝ කලාකරුවන් සහ රසිකයින් ඔවුන් දෙදෙනාට සුබ පැතුම් එක් කර තිබුණා. පවුලේ ළඟම හිතවතුන් පමණක් සහභාගීත්වයෙන් ඔවුන් දෙදෙනා විවාහ දිවියට එළඹ තිබූ අතර ඉසුරු ලොකු හෙට්ටිආරච්චිගේ කලින් පෙම්වතිය සිටි ජනප්‍රිය රංගන ශිල්පිනී තරින්දි ෆර්නැන්ඩෝද ඔවුන් දෙදෙනාට සුබ පතා තිබුණු දක්නට ලැබුණා. ඉසුරු දේශානී ඔබට සුබ යුග දිවියක් වේවා.